Honorable Prasanna, Ranaweera. Mulasani Skar Sabhapatthumani. Ada me rate janathawata muhuna denna siduvela tiyenne. Mage hitiyot ban thonasi gedara giyot amunasi kiyana tattekata. Ada ekak patthakin me rate jathika arakshawa binda damala kada binda damala vinasha kala iwarai. Anith patthen me rate boru porondu rashiya dila me rate janathawage aarthika mattama vinasha kala dala iwarai. Arthike kaabasinaya kala me rate jathika arakshawa kaabasinaya kala dala ekama ada me alut panath genala tawat swari badum karawalta pirataata minisun gewanda tattya ඔවුන්ට මුදල් ගෙවීමේ හැකියාව ශක්තිමත් කිරීමේ පනත තමයි මේ ගෙනියන්න ලබන්නේ. ඒ තුල අද රටේ ජනතාවට එක පැත්තෙන් ජාතික ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් අනිත් පැත්තෙන් එදා වේල හොයන් කන්න බැරි තත්යකට එදා වේල කම්කරු ජොබ් රස්සාව කළා දරුවන්ගේ කුසුබ පුරවා ගැනීමට නොහැකි තත්යකට මේ රටේ ජනතාව පත් වෙලා තියෙනවා. ඒ නිසා තමයි මගේ ඉඳලා පාරේ ඉඳලා වෙඩි කනවද ගෙදර ගිහලා කුසගින් ඉන්න මැරනවද කියන තත්යකට අද අපේ රටේ ජනතාව පත් වෙලා ඉවරයි. මේ බදුම් කර සුවෛරීත්ව කතාව කෙසේ වෙතත් බදුම් කරේ ගැන කතා කරද්දී ඇඟේ මාළු ගඟේ නටන තත්ත්වෙට පත් වෙලා තියෙනවා. මොකද මේ රටේ ජනතාවට විශාල පොරොන්දු රාශියක් දීලා බලයට පත් වෙලා බොරු කප්පරක් කෙලලා බලයට පත් වෙලා ඇවිල්ලා මාස දෙකයි මේ ලංකා ඉතිහාසයේ මහා බංකුව හිල් කළා මේ රටම ජාතියම විනාශ කරලා දැම්මා පිප්පකොට් ගැව්වා ඒකම අනිත් පැත්තෙන් සුවෛරීත්ව බැඳුම් කරගෙන කතා කරනකොට මේ ආණ්ඩුව මෑතකදී ලොකු බොරු ටිකක් කියනවා බිලියන ඇමරිකන් ඩොලර් බිලියන 2.4ක ණයක් ගන්නවා කියලා නමුත් මේ වෙනකොට ගත්තේ ණයක් නෙමේ ණයක් තමයි සුවරත්ත බැඳුම් කර නිකුතුවෙන් තමයි මේ මුදල් සපයා ගන්න. එදා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ කාලේ කිව්වේ ගිනි පොලියර ණය ගන්නවා කියලා. අපි එදා වසර 5ක කාලයකට සුවරත්ත බැඳුම් කර ගත්තේ 5.125ට. අද වෙනකොට 7.825ට මේ ගිනි පොලියර තමයි මේ ආණ්ඩුව මේ වසර 4 ඇතුළත ආරම්භ තියෙන්නේ. මේ වසර මේ 4 ඇතුළත පොලිය ගත්තේ. වැඩි පොලියල් ගිනියලු වැඩි පොලියකට තමයි ආරම්භ තියෙන්නේ. ඒ නිසා අඩුම තරමේ මේ ආර්ථික ඔස්තාර්ලට හැකියාවක් වෙලා හැකියාවක් නැහැ. මහින්ද රාජපක්ෂ යුගයේ කාලේ ගත්ත පොලිය අනුපාතයටවත් මේ ස්වාරිත්ත බැඳුම් කර ටික ලබා ගැනීමට. ඒකම ණය බර අඩු කරනවා කියලා ඇවිල්ලා 2015 2019 කාලේ විතර බැඳුම් කර නිකුතුවේ මිලියන 10050ක මුදලක් මේ ආණ්ඩුව ගන්නවා. ඒකම මහින්ද රාජපක්ෂ මැතිතුමා 2009ක ගත්ත බැඳුම් කර නිකුතුවට වඩා 71%කින් වැඩි වෙලා තියෙනවා. මෙන්න ආර්ථික ඔස්තාල්ලගේ ආර්ථික කෙරුවාව. ඒකම අපි ණය බර අඩු කරන ඇවිල්ලා දැන් අද අපි ඉන්නේ විශාල ණය කන්දරාවක් මත. අපි ආවම ණය ගන්නේ නැහැ කිව්වා. අද අපි ආවම මිනිස්සුන්ගේ අතමිට සරු කරනවා සාකු පුරවනවා කිව්වා. අද වෙනකොට 2015 2019 මේ කාල පරිච්ඡේදය තුල බිලියන 6600ක් ණය ලබාගෙන තියෙනවා මේ රණවීර වික්‍රමසිංහ ආණ්ඩුව. අපි අවුරුදු 9කට 5000 ආරම්භ තියෙනවා. හැබැයි හැයට පේන ඇඟට දැනෙන දවල්ත මේ රටේ අපි සංවර්ධනයක් කරා. විශාල සංවර්ධනයක් කළා. හැබැයි ඊට අවුරුදු 4ක් තුල ඒ ඊට වඩා වැඩි ප්‍රමාණයකට තරගෙන මේ රටේ ජනතාවට ඇඟට දැනෙන හැයට පේනන කිසිම දෙයක් කළා නැහැ. අද රටේ ජනතාව කබලෙන් ලිපට දාලා දාපු තත්ත්වයකට පත් කළා ඉවරයි. ඒකයි මේ ආණ්ඩුව කරපු වැඩේ. ඒ නිසා අපි කියනවා සුවෛරීත්ව බැඳුම් කර නිකුතුව තුලින් පමණක් මේගොල්ලෝ පොලිය අනුපාතය වැඩි වීම නිසා පමණක් පෞගිය කාලේ රුපියල් බිලියන ඇමරිකන් ඩොලර් මිලියන
අටසිය තිස්සතරක් අපිට පාඩු වෙලා විදේශිකයන්ට ගෙවන්න වෙලා තියෙනවා වැඩිපුර. ඒක රුපියල් වලින් ගත්තොත් රුපියල් බිලියන 151ක්. මේ දක්ෂ පාලනය නිසා ආර්ථික ඔස්තරලාගේ ආර්ථික කළමනාකරණය නිසා තමයි පව් ගිය අවුරුදු 4 තුල ඇමරිකන් ඩොලර් බිලියන මිලියන 834ක් නැත්තම් රුපියල් බිලියන 151ක් ගෙවන්න වෙලා තියෙන්නේ. ඔන්න බැඳුම් කරවල තත්ත්වය එදා මහා බැඳුම් කරේ වංචාව නිසා 145යි ඇමරික බිලියන 145යි මේකෙන් 131යි ආර්ථික දුර්වල නිසා මේ රටේ මුදල රුපියල කඩාවැටීම තුල රුපියල මස්සබාල්දු වීම තුල ඩොලරේ අගේ ස්ථාර වීම තුල විතරක් ගෙවන්න වෙලා තියෙනවා 1000 ගෙවන්න වෙලා තියෙනවා මේ වෙනකොට 1013ක් 1497ක් කරු වංජතුමා විනාඩි දෙකක් තියෙනවා 1497ක් මේ තුල විතරක් මේ තුල විතරක් 2073ක ආර්ථික ඔක්ස්ටාල්ලගේ ආර්ථික කළමනාකරණය තුල විතරක් පව් ගිය අවුරුදු 74 ඇතුළත රුපියල් බිලියන 2073ක් මේ රටට අහිමි කරලා තියෙනවා මේ රටේ ජනතාව නායකාරය බවට පත් කරලා තියෙනවා එනිසා මේ දලදාතික නිෂ්පාදනය ආ සමානයි මේ 2073 කියන්නේ වර්ෂයක දලදාතික නිෂ්පාදනය ආ සමානයි බිලියන 2073 එනිසා අද කියනවා ණය බර කියලා මහින්දගේ ණය ණය ගැන කතා කරනවා එදා මේ වසරේ විතරක් ඇමරිකන් ඩොලර් බිලියන 5.6ක් ගෙවන්න වෙනවා කියනවා ඒ තුල විතරක් ඒක ගුණ රුපියල් වලින් ගෙවුවොත් බිලියන 173යි බිලියන 173යි හැබැයි මේ ආණ්ඩුව රටන කරපු විනාශය මේ ආර්ථික ඔස්ට්‍රේලියාගේ ආර්ථිකය මේ රටන කරපු විනාශය බිලියන 273යි ඒ වගේ මේ තුල හම්බන්තොට වරාය එදා අපිට හදන්න ගියේ බිලියන 100 බිලියන 151යි හම්බන්තොට වරාය වලගේ 15ක් හදන්න තිබ්බා ආර්ථික මේ ආර්ථික ඝාතක මේ ආර්ථික රට විනාශ කරපු ප්‍රමාණයට කොළඹ කට්නායක කට්නායක වගේ 100 ගුණයක් හදන්න තිබ්බා කොළඹ මාතර වගේ අධිවේගී මාර්ග 38ක් විතර හදන්න තිබ්බා මේ මේ ආර්ථික ඔස්තල්ලගේ මේ ආර්ථික විනාශය තිබු ඉතුරු කරගත්ත මුදල ඉතුරු කරගත්ත නම් විනාශ කරන්නේ නැත්තම් ආර්ථික නිසියාකාරව කළමනාකරණය කරා නම් අද ණයබරගේ අඬන්න ඕනේ නැහැ මේ ආර්ථික ඔස්තල්ලගේ මේ ආර්ථික කළමනාකරණය තුල විතරක් 2073 පාඩි මේ අවුරුද්දේ 180ර තිබ්බත් ගෙවන්න ඕනේ 1073යි හැබැයි අපේ රුපියල 1000 මහින්ද රාජපක්ෂ යුගයේ 131කට තිබ්බනම් අද ගෙවන්න තියෙන බිලියන 873යි ණය ගෙවන එක මහ ලොකු ප්‍රශ්නයක් නෙමෙයි මේ තමන්ගේ නොහැකියාව ගැන අද ප්‍රකාශ කරන්නේ ආර්ථික සලස්මක් වැඩ පිළිවෙල නැති එකන කියන්නේ අද මුදල් ඇමතිය එකක් කියනවා අගමැති තව එකක් කියනවා එක එකට ඕන ඕන විදිහට තමයි ආර්ථික ප්‍රතිපත්ති නිකුත් කරන්නේ අපේ එක ප්‍රතිපත්තිකින් මේ රටේ ආර්ථික කළමනාකරණය කරා නම් මේ රටේ මේ වින්නයියක් අද වෙන්නේ නැහැ ඒ නිසා ඉස්සල්ලා කිව්වා වගේ අපේ රටේ ජනතාවට අද එක පැත්තකින් ජාතික ආරක්ෂාව විනාශ වෙලා එහෙන් ආරක්ෂික ආරක්ෂාව යටින් බිඳවැල්ලා මහා බියෙන් ජීවත් වෙන යුදයක අනිත් පැත්තෙන් ආර්ථික කඩා විනාශ කළා දාලා අද බඩගින්න ජීවිත වේලක් කාලා එක වේලක් එකවක වේලක් කාලයක වේලක් නොකයින තත්ත්වයට පත් වෙලා තියෙනවා හැබැයි ඒ මුණත් කමන්නේ මේ රටේ ජාතික ආරක්ෂාව තිබ්බනම් අද මහලොකු විදේශ සංචාරකෙනවා කුවලු අද වෙනකොට 1700යි විදේශ සංචාරකෙන් අද ලංකාව ඉන්නේ 1700යි කිව්වේ ලක්ෂ ගණන් ගේනවා කියලා ලක්ෂ ගණන් ගේනවා කියලා ඇයි ජාතික ආරක්ෂාවට වැඩ පිළිවෙලක් තිබුණ නැති නිසා කරුණා ගෞතමා කාලය අවසන්. ජාසියලු දේවල් සෑම අතකින්ම අපේ රට ජාතික ආරක්ෂාව වශයෙන් සහ ආර්ථික වශයෙන් මිනිස්සුන් ව්‍යාපාරික වශයෙන් සියලු දෙනාම අද විනාශ වෙලා ඉවරයි. අපි කියනවා මේ ආණ්ඩුව මේ රටේ ජනතාවට නැවත මේ රටේ ඇමතිවරුන් ආරක්ෂාව වෙනුවට ජනතාවාදී ආරක්ෂක වැඩි ජනතාවාදී ආරක්ෂාවක් හදන්න පුළුවන් රටේ ජනතාව නැවත නගා සිටුවන්න පුළුවන් ආණ්ඩුවක් හදන්න අපිට එක්කව වෙන්නේ කියන ආදරණීය ඉල්ලීම කරමින් ඔබතුමාට කාලය ලබා දෙන්න පිළිබඳව ස්තුතිවන්ත වෙනවා